සුබ දවසක් හැමෝටම. අද මම වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන්නේ මේකේ කොහොමද ඉන්ටීරියර් එක අපේ ගෙදර ඉන්ටීරියර් එක කියන්නේ අපේ සීලිම ඇඩ් කරලා ඒකට කොහොමද ලයිටින් ඇරේන්ජ්මන්ට් එක කරන්න කියලා. එක ෆ්ලෝ එකක මම ඒ විදිහට මම ඇඩ් කරන්නම්. ඔයාලා අනිත් ෆ්ලෝ එකේ මම කියලා දෙන විදිහට කරන්න යන්නම්. එතකොට තමයි හොඳ ප්‍රැක්ටිස් එකක් වෙන්නේ. මම මේ ප්‍රොජෙක්ට් එක දැන් පොඩ්ඩක් නවත්තලා අද තමයි පටන් ගන්න බලාපොරොත්තු වෙන්නේ. මේ ඉස්සෙල්ලා මම වීඩියෝ දෙකක් දාලා දුන්නා ලුමියන් එකේ. ඒ ලුමියන් එකේ වීඩියෝ දෙකක් දාන්න හේතු වුණේ කොහොමද ලුමියන් එක සොෆ්ට්වෙයාර් එක ඉන්ස්ටෝල් කරගන්න කියන එක හේතුවක්. අනිත් එක ලුමියන් එක අපි කොහොමද අපිට Revit Architecture වගේ ෆැමිලියර් කරගන්නේ කොහොමද කියලා ඔයාලට පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකකුත් එක්ක දුන්නේ. ඒක ඔයාලට එතකොට මම කරන්න කලින් ඔයාලට හොඳ මේ එක්ස්පීරියන්ස් එකක් වෙන නිසා ඒක නිසා මම මේ වීඩියෝ එක චුට්ටක් තියෙද්දි මම එකෙන් වීඩියෝස් දෙකක් ඔයාලට දෙන්නේ. එතකොට ඔයාලට අයිඩියාවක් එනවා, හොඳ අයිඩියාවක් එනවා කොහොමද අපි ලුමියන් සොෆ්ට්වෙයාර් එක අපි කොහොමද හසුරන්නේ කියන එක ගැන. අද මම අර නවත්තු ප්‍රොජෙක්ට් අපි කරගෙන ආ ප්‍රොජෙක්ට් එකේ නවත්තපු තැනින් පටන් ගන්න දැන් මම බලාපොරොත්තු වෙන්නේ. අද මම මේ ප්‍රොජෙක්ට් එක මම ඉදිරියටම දිගටම කරගෙන යන බලාපොරොත්තු වෙනවා මේ සම්පූර්ණ වෙනකම්. ඒකට ඒ ටික කරලා ඉවරලා තමයි ලුමියන් එකට කොහොමද මේක දාන්නේ, ඉතින් මම කොහොමද ලුමියන් එක කරන්න යන්නේ කියන එක ඔයාලට මම කියලා දෙන්නම් A to Z. සමහර තැන් තියෙයි මට මිස් වෙන තැන්, සමහර තැන් ඇති ඒ වගේ තැන් තිබුණොත් ඔයාලට මැසේජ් එකක් කමෙන්ට් එකක් දාන්න, කමෙන්ට් එකක් දාලා මට කියන්න අවශ්‍ය මොනවා හරි තියෙනවා නම් ඒත් කියන්න. සමහර නම් මම එදා වින්ඩෝ එක විතරයි ක්‍රියේට් කරේ, සමහර අය කියලා දෙනවා වින්ඩෝ එකත් ක්‍රියේට් කරන්න කියලා දෙන්න කියලා. මම ඉස්සරහ වීඩියෝ වලදී මම මේකට අමතරව පොඩි වීඩියෝ ටිකක් ඇඩ් කරන්න හිතාගෙන ඉන්නවා. ඒවත් එක්ක මම ඒව කරලා වීඩියෝස් ටික දාන්නම්. මාත් එක දිගටම ඉන්න. මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැති අය සබ්ස්ක්‍රයිබ් කරන්න. ෂෙයා කරන්න යාළුවන්ට. මේක ඉගෙන ගන්න ආසය ගොඩක් ඉන්නවා. ඒක ඒගොල්ලන්ට වැදගත් වෙයි මේ මං කරගෙන යන මේක. ඒක නිසා පුළුවන් නම් ෂෙයා කරලා මට සපෝට් එකකුත් දෙන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මේකේ තියෙනවා ප්‍රොජෙක්ට් බ්‍රවුසර් එකේ තියෙනවා ෆ්ලෝර් ප්ලෑන් තියෙනවා, ස්ට්‍රක්චරල් ප්ලෑන් තියෙනවා, සිවිලින් ප්ලෑන් තියෙනවා, 3D views තියෙනවා, එලිවේෂන් තියෙනවා. දැන් අපි යන්න ඕනේ මේක අපි සිවිලින් එක ඇඩ් කරන්න ඕන නිසා සිවිලින් ප්ලෑන් කියන එක. සිවිලින් ප්ලෑන් කියන එකේ ලෙවල් 1 එකට යනවා. ලෙවල් 1 එකට ගියාට පස්සේ මේකේ තියෙනවා අපි හඳගත්ත ගෙදර. ඒකට මම මේකේ බෙඩ්රූම් දෙකයි, කිචන් එකයි, ලිවින් එකයි, ඩයිනින් එකයි, බාත්රූම් එකයි තියෙනවා. ඒ ටිකට මම සිවිලින් ඇඩ් කරගන්න හදන්නේ. අපි බලමු සිවිලින් කොහොමද ඇඩ් කරන්නේ කියලා. මම මේ විදිහට ප්ලෑන් view එකට ඇවිල්ලා ආර්කිටෙක්චර් ටැබ් එකේ තියෙනවා සිවිලින් කියලා. ඒකට යන්න. ඒකට ගියාට පස්සේ මෙතන edit type යන්න. edit type ගිහලා මෙතනින් තෝරන්න grid එක 600 කියන්නේ grid එක කියන්නේ ඔය කොටුවේ දිග පළල 600 එක දෙන්න. දීලා ඒකේ duplicate එකක් හදන්න. ceiling වන් කියලා ඔයාලා කැමති නමක් දාගන්න. මට ලේසි නිසා මම දාගත්තේ. දාලා මේකෙන් මුකුත් වෙනසක් කරන්න ඕනේ නැහැ. මෙතනින් ගිහලා කෙලිම ඕකේ දෙන්න. ඕකේ දීලා අපිට දැන් මේකේ තියෙන ඔටෝමැටික් තියෙන ඔටෝමැටික් එකේ මෙහෙම අපි එතනට මේ අපිට අවශ්‍ය කොටුවට ගිහපු ගමන් මේ විදිහට සිලෙක්ට් වෙනවා. එහෙම ඇඩ් කරගන්න පුළුවන්. මම මේ විදිහට එකක් ඒ විදිහට ඇඩ් කරන්න. අනිත් එක මම කරන්න ස්කෙච් සිවිලින් කියලා දෙනවා. එතනින් ගියාට පස්සේ අපිට අර වෙනද වගේම ඩ්‍රෝ බාර් එකක් එනවා. ඩ්‍රෝ බාර් එකේ තියෙනවා ලයින් තියෙනවා, රෙක්ටැන්ගල් තියෙනවා, ඒ ටික ඔක්කොම තියෙනවා. මම එතන රෙක්ටැන්ගල් එක අරගෙන මේ අපේ මෙතන රූම් එකට මේ විදිහට සිවිලින් ඇඳ ගන්නවා. ඒ ආකාරයටම මෙතන මේකත් ඇඳ ගන්න අපේ බාත්රූම් එක. මේක රෙක්ටැන්ගල් එකෙන් අඳින්න බැරි නිසා මම මෙතනින් ලයින් ටූල් එකෙන් මේ විදිහට ලයින් ටූල් එක පාවිච්චි කරලා
ඉඳගෙන ඉතින් ක්‍රියේට් දෙනවා. ක්‍රියේට් දීපුවම මේ විදිහට අපිට මේ අපි දාගත්ත සීලින් එක ක්‍රියේට් වෙනවා. ඊට පස්සේ මම මේක 3D view එකට ගිහිල්ලා මම මේක අපිට level හදන්න ඕන නිසා අපිට wall මේක හොඳම පහසු විදිහ තමයි මේකේ wall line කරලා අපේ සිවිලම ඔක්කොම select කරගෙන අපි section එකේදී මේ level එක හදාගන්න. ඒක නිසා මම මෙතන select කරලා hidden යනවා. මම ඔයාලට කියලා දෙන්නම් මොනවා හරි hidden කරනකොට කොහොමද කරන්නේ කියලා. මම select කරලා right click කරලා පස්සේ මේ වගේ මෙනු බාරයක් කරනවා. ඒකේ hidden view යන්න ගිහිල්ලා element දෙන්න එපා. element දුන්නොත් අපි select කරපු object එක විතරයි. මෙතන category කියන. ඒතර category කිව්වම wall කියන category ඔක්කොම නැති වෙනවා. ඊට පස්සේ මම මෙතන මේ විදිහට මේ select කරගෙන section එකට යනවා. section එකට ගිහිල්ලා මම මේක මේ විදිහට තියෙන්නේ. මම මේක උස්ස ගන්නවා. මම command එකෙන් මේ විදිහට උස්ස ගන්නවා. අපි උස්සගෙන අපි යනවායි plan view එකට. plan view එකට ගිහිල්ලා මෙතන තව section එකක් දාලා බලමු. කොහොමද ජනලෙත් එක තියෙන්නේ. ඕකේ. මේ වගේ තියෙන්නේ ප්‍රශ්නයක් නෑ. ජනලෙ උඩ ලෙවල් එකකින් තියෙනවා. නැත්නම් සමහර වෙලාවට දාපදාට වෙන ජනලෙ කැපිලා තියෙන වෙලාවල් තියෙන එකම උස්සලා මම බැලුවේ ලෙවල් එකේදී කොහොමද කියන එක. ඒවල නම් මම මෙතන පොඩි බල්ක් හෙඩ් කැලක් වදින්න ඕනේ. ඒ කියන්නේ අපි මේක මෙතන ෆ්ලෝ එක තියෙන්නේ. මෙතනින් කෙලින්ම ඕපන් වෙලා මෙතන ස්ලැබ් එක තියෙන. ඒක නිසා මෙතන මේ ඊටස වැහෙන්න ඕනේ. ඒකට මම කරන්නේ එක ක්‍රම තියෙනවා. ඉතින් මම මෙතනදී ඔයාලට ලේසිම ක්‍රමයක් කියලා දෙන්නම්. මගේ එක්ස්පීරියන්ස් එක නම් මේක තියෙන අපි දේවල් කරන්නේ. ඉතින් අපිට මෙතනදී ලේසිම වැඩේ මෙතන වෝල් එකක් ඇඳලා අපි අරකට අර ලෙවල් එකට ගන්න තියෙන්නේ. මම මෙතනින් වෝල් කියන එකට ගිහිල්ලා මම මෙතන යනවා thickness එක අඩු එකකට. ඊළඟ මම මෙතනින් මේ විදිහට වෝල් එක අඳිනවා. වෝල් එක ඇඳලා වෝල් එක select කරලා මෙතන top concentration first floor second floor එක දෙනවා. දීලා අපි මෙතන දෙනවා base offset එක 9 දීලා බලන්න. 9 දුන්න ගමන් මෙතන wall එක පේන්න තියෙනවා. අපි යම් section 2 කියන එකට මෙතන මේ විදිහට මේක ඇඳලා තියෙනවා. අපි මෙතන select කරලා ඊට අවශ්‍ය විදිහට මේ විදිහට අපි අපේ බල්ක් හෙඩ් එක වදින විදිහට එතන ඒ ෆොටෝ වහ ගන්න ඕනේ. ඒක වහගත්තට පස්සේ තමයි අපි එතන නිර්මාණය සම්පූර්ණ වෙන්නේ. නම් එතන මම ඔයාලට පෙන්නන්නම්. මම wall command එක නේ ගත්තේ. ඒ කියන්නේ මෙතන wall command එක නැත්තේ. ඇයි මම wall command එක මේ off කරන්නේ? ඒක මම wall command එක on කරලා මම පෙන්නන්න. මම අපි හිටින් කරපුව ගන්න විදිහට මම ඔයාලට කියුවා මේ පල්ලෙහා tool bar එකේ bulb එක වගේ එකක් තියෙනවා. ඒක උඩ ක්ලික් කරාට පස්සේ එතන අපි හිටින් කරපු ඒවයි අතු පාටින් කරන ඒක right click කරලා unhidden ගිහිල්ලා කැට කර දෙන්න. එතකොට අපි හිටින් කරගත්ත ටික ඔක්කොම ආයි ඇඩ් වෙනවා. ඇඩ් වෙනවා පස්සේ ආයි මේ මොඩල් මූඩ් එකෙන් අයින් වෙන්න නම් ආයි බල්බ් එක උඩ ක්ලික් කරනවා. හරි. දැන් අපි අතන අපි බලන්න ඕනේ දැන් අපි දාපු එක හරිද කියලා. ඒක දාන විදිහ හරිද කියලා බලා ගන්න. අපි මේ level 2 එකේදී අපි නිකන් කැමරා view එකක් ගහලා දෙනවා. මම ඔයාලට කැමරා view එක ගැන කියලා දුන්නේ. මේ මෙතන 3D අකරේ අපි මුලදීම එතන තියෙනවා කැමරා කියලා. අපි මෙතන කැමරා එකෙන් ඉඳලා මේ විදිහට පෙන්වනවා. අර පෙන්වන ලයින් වලින් පෙන්වන්නේ ඒ කැමරාවෙන් ફોකස් වෙන ඒරියා එක කවර් වෙන එකේ ඒරියා එකත් එක්ක ඒ ටික තමයි පෙන්වන්නේ. ඊට පස්සේ අපි මේක අපිට බලන්න.
තියෙන සිවිලියම මෙතන අපි අඳු බල්ක් හෙඩ් එක. මට පේන විදිහට මේ බල්ක් හෙඩ් එකට ඉස්සරහට ඇවිත් වැඩි එනවා මම සෙකන්ඩ් ෆ්ලෝර් එකේ ස්ලැබ් එක චුට්ටක් ඉස්සරහට ඇද්දනම් හරි එතන හරියටම හරියනවා. මම ප්ලෑන් එක ගියේ සෙකන්ඩ් ෆ්ලෝර් එකේ බලමු. මම ස්ලැබ් එක සිලෙක්ට් කරා. මම ස්ලැබ් එක සිලෙක්ට් කරලා මෙතන තියෙන්නේ මම ලයින් එකට අරගෙන ක්‍රියේට් කරනවා. දැන් බලමු අපි කැමරා එකට. දැන් හරියටම හරි. හරියටම ඒකටම විත් තියෙන්නේ. අපි දැන් ඊට පස්සේ අපි සිවිල් දාගෙන ඉවරයි. දැන් අපි යමු ලයිට් ටික කොහොමද අරේන්ජ්මන්ට් එක කරගන්නේ කියලා. මෙතන යන සිවිල් ලෙවල් 1 එකට ගිහින් දැන් අපි දාගත්ත අපේ සිවිල් මේ ග්‍රිඩ් ටික පේනවා. අපි ඒකට ලයිට් ටික අරේන්ජ් කරගන්න ඕනේ. ඒක කියන්නේ කම්පෝනන්ට් වල තියෙනවා. කම්පෝනන්ට් ගියාට පස්සේ අපි මෙතන රිප්ලේස් බාර් එකේ කම්පෝනන්ට් ඕපන් වෙනවා. එතනින් එඩිට් ටයිප් යන්න. ගිහිල්ලා ලෝඩ් යන්න. ලෝඩ් ගිහිල්ලා ලෝඩ් ගියාම දැන් ෆැමිලි වලට එන්නේ. ෆැමිලි වල තියෙනවා මෙට්‍රික් කියලා. මෙට්‍රික් වල තියෙනවා ලයිටින් ලයිටින් කියන එක. ඒක උඩ ඩබල් ක්ලික් කරලා ආර්කිටෙක්චර් EMP තියෙනවා. අපි ඉතින් ආර්කිටෙක්චර් යන්න. ඉතින් මෙතන එක්ස්ටර්නල් තියෙනවා, ඉන්ටර්නල් තියෙනවා. අපි ඉන්ටර්නල් ගන්න ඕනේ. අපි ඇතුළේ ඩිසයින් එකක් කරන නිසා අපි මෙතන සිවිලින් එක ලයිට් වර්ග තියෙනවා. මෙතන මේ තියෙන ටියුබ් ලයිට් එක වගේ දිග පැනල් ලයිට් එකක් තියෙන. මේක තියෙන්නේ නිකන් කව් මේ සර්ෆේස් අයිකන් ලයිට් එක. මේවා අනිත් ඔක්කොම මේවා ඩවුන් ලයිට්. මේ තියෙන එක ඩවුන් ලයිට් එක. මේක ඩවුන් ලයිට් එක. ඩවුන් ලයිට් එක කියන්නේ එල්ලෙන ලයිට් එක. අපි මෙතෙන්දී මේක මේ ලයිට් එක අරගෙන මෙතන ඩුප්ලිකේට් එකක් හදාගන්න ලයිට් කියලා. ලයිට් කියලා හදලා මෙතන ඔකේ කරනවා. මෙතනින් අපිට මේකේ හදාගන්න පුළුවන් වෝල්ටේජ් එක ඒව කරගන්න පුළුවන්. අපි ඒක රෙන්ඩරින් කරද්දී අපේ මේ නයිට් මෝඩ් එකේදී වීඩියෝ එක මේ රෙන්ඩරින් ෆොටෝ එකක් කරද්දී අපි එළිය බලලා මේක බැලන්ස් කරගමු. දැනට ඔයාලට දැනගන්න ඕනේ කොහොමද අපි ලයිට් අරේන්ජ්මන්ට් එක කරන්නේ ඒ ටික. ඒක නිසායි මම මේ ටික මේ විදිහට කියලා දීලා මම ඊළඟ ස්ටෙප් එකේදී මම මේක රෙන්ඩරින් කරන පාර්ට් එක ආවම ඒකේ නයිට් මෝඩ් එකේ රෙන්ඩරින් කරනකොට ලයිට් වල ඇඩ්ජස්ට්මන්ට් එකත් මම ඒ ටිකත් හදලා ඔක්කොම කරලා දෙන්න පුළුවන් කරනවා ඔයාලට. එතකම් මේ දැන් කොහොමද සිවිල් මැච් කරලා අපි ලයිටින් අරේන්ජ්මන්ට් එක කරන්නේ කොහොමද කියලා මේ වීඩියෝ එකේදී මම ඔයාලට ෆුල් ඩීටේල් එකක් දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒක නිසා මම මේකේ අරේන්ජ්මන්ට් එක කරලා මේ වීඩියෝ එක ඉවර කරනවා. රෙන්ඩරින් කරාට පස්සේ කොහොමද කියන එක බලමු. අපි රෙන්ඩරින් පාර්ට් එකේදී මම අර ලෑන්ඩ්ස්කේපින් එක උනත් කරද්දී කරේ එහෙමයි. ඒක නිසා මම මෙතනින් ඕකේ දෙනවා. ඕකේ දීලා මම මෙතන දැන් අපි ලයිට් එක දැන් අපිට පෙන්වනවා මෙතන මේ විදිහට ලයිට් එක අපි ඕකේ කරපුවම පෙන්වනවා. ඉතින් අපි මේ විදිහට මේ පැනල් එකේ අවශ්‍ය විදිහට ලයිට් එක ප්ලේස් කරගන්න. මේ විදිහට ලයිට් එක ප්ලේස් කරගන්න. ප්ලේස් කරගත්තට පස්සේ මේ මම ගත්තේ වෝල් ලයිට් එක මේ සිවිලින් ලයිට් එක විතරයි. මේ විදිහට වෝල් ලයිට් එකක් තරම් ඔයාලට වෝල් ලයිට් එකත් මේ ඕන පොසිෂන් වලින් වෝල් එකෙත් දාන්න, එළිය වෝල් වලත් දාන්න. ඒ ටිකේ දාලා ඔයාලා අරේන්ජ්මන්ට් එක හදාගන්න. දැන් ඔයාලට යන්න ඕන පාත් එක මම කියලා ගන්න ඕන විදිය ඒ ටික ඔක්කොම කියලා දීලා තියෙනවා. ඒ නිසා ඉතින් ආයි කම්පෝනන්ට් ගියා, එඩිට් ටයිප් ගියා, ලෝඩ් ගියා, මෙතන මෙට්‍රික් ගියා, ඊට මෙතන ලයිටින් ගියා, ආර්කිටෙක්චර් ගියා, ඉන්ටර්නල් ගියා. ඉතින් මේකේ තියෙනවා
මේ විදිහට මේකේ තියෙන ඩිසයින් තමයි මේ තියෙන්නේ. අපිට අවශ්‍ය ඩිසයින් තියෙනවා අපිට ඩවුන්ලෝඩ් කරලා ගන්න පුළුවන්. දැන් මෙයා බලන්න මේක මම තියුව ලෙවල් එකේදීම මම මේ පැත්තට ගත්තම එයා ඒ හරි ලෙවල් එකට ආවම එයා කඩේරකින් කරනවා මේක හරි ලෙවල් එකේ තමයි තියෙන්නේ. ඉතින් අපි ක්ලික් කරලා හරියට දාගන්න ඕනේ. මේ වගේ මේ එළියේ ලයිට් ටික ඒ වගේම ඔයාලා මේ ඇතුළේ ලයිට් ටිකකුත් මේ වගේ වෝල් එකට ඇඩ් කරගන්න. ඒකෝට තමයි හොඳට එළිය එන්නේ. මේ ඇඩ් කරගෙන ඒ ඇරේන්ජ්මන්ට් එක ඔයාලා කරගන්න. මම ඊට පස්සේ මේක ඉතුරු ටික ඔයාලට මේ රෙන්ඩරින් පාර්ට් එක එනකොට ඔයාලට කියන්න කොහොමද ලයිටින් වල එළිය මදි වුණාම අපි වෝල්ටේජ් එක හදලා කොහොමද ඒක කරගන්නේ කියලා. අපි සෙක්ෂන් එකට පොඩ්ඩක් ගිහින් බලමු. මම සෙක්ෂන් එකට ආවිල්ලා ඔයාලට පෙන්වන්න කොහොමද අපි ලයිට් ටික වැටලා තියෙන්නේ කියලා. ඒක අර එලයින් නැත්නම් මම ඉදිරි සිලෙක්ට් කරලා මේ විදිහට මූව් කරන්න පුළුවන් ඔයාලා. ඒ අර ප්ලෑන් වීම එකේදී බලලා මේකටත් හරියන විදිහට මේ විදිහට මැච් කරලා හරියට දාගන්න. ඒක තමයි ලස්සන එක. මම මෙතන මේ සෙක්ෂන් 1 එකේ සෙක්ෂන් 2 එකට ගියාම කාමර ලයිට් එක පෙන්වනවා. මම සෙක්ෂන් එක ගත්ත විදිහට මේක පෙන්වන්නේ නැහැ. ඒකයි මේ විදිහට ලයිට් ඇරේන්ජ්මන්ට් එක කරගන්න. ඔය වගේ නිවැරදිව උඩ තට්ටුවට ලයිට් එක දාලා වැරන්ඩ් එකට ලයිට් එක දාලා වෝල් ලයිට් එකක් දාලා ඔයාලා හදාගන්න. මම ඊළඟ වීඩියෝ එකේදී කියලා දෙන්න. අපි කොහොමද මේක රෙන්ඩරින් කරනකොට කොහොමද අපිට මේ ලයිට් පේන්නේ කොහොමද ඒ ටික මම ඔයාලට කියලා දෙන්නම් ඉස්සරහ වීඩියෝ වලදී. එහෙනම් මම වැඩිපුරම ගොඩක් කියලා දෙන්නේ නැත්තේ ගොඩක් වීඩියෝ එක දික් වුණාට පස්සේ අර අමාරු එක ඒ කියන්නේ ඔයාලට මේ කරගෙන යන්න. ඒක නිසා මම ෂෝට් වීඩියෝ විදිහට ගේන්න බලාපොරොත්තු වෙන්නේ. ඒකයි මේ අද වීඩියෝ එකේදී ඔයාලට ලොකු දෙයක් ඔයාලා දැනගන්න කියලා මම හිතනවා. ඒක නිසා මම මේ වීඩියෝ එක නවත්තනවා. මාත් එක්ක කන්ටිට බොහොම ස්තුතියි. හැමදාම මාත් එක්ක දිගටම ඉන්න. ඔයාලට හොඳ දෙයක් කරන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. මොකක් හරි දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මම පුළයි කමෙන්ට් ඔයාලට ඒකට උත්තරයක් දෙන්නම්. එහෙනම් මම ගිහින් එන්නම්. හැමෝටම සුබ දවසක්.